සුබ සන්ධ්‍යා කාලයක් ඒවා. අපි අන්තිම වීඩියෝ එකෙන් අපි කරේ මේ point to point protocol ගැන පොඩ්ඩක් කතා කරා. ඒකේ පැප් එක ගැන, ඒ කියන්නේ point to point protocol එක authentication එක method එකක් ගැන කතා කරා. password authentication protocol එක ගැන. දැන් මම පොඩ්ඩක් මේ PP point to point protocol එක ගැන පොඩ්ඩක් ඒකේ තියෙන steps ටික පොඩ්ඩක් කියලා ඉන්න. right? දැන් අපි බැලුවොත් දැන් මෙතන පොඩි නෝට් එකක් තියෙනවා. right? දැන් what is PPP? right? මෙතනදී ඔයගොල්ලන්ට මේකෙදී කියලා තියෙනවා මේක අපි කතා කරා මේක PPP is not proprietary when used to Cisco router. අපිට ඕන එකකට use කරන්න පුළුවන්. ඒක අපි දන්නවා. එතකොට තව එකක් තමයි මේ මට ඇත්තට මේකෙදී කියන්න ඕනෙලා තිබ්බේ මේ PP මම කිව්වා ඉස්සෙල්ලා වීඩියෝ එකෙත් මේ PPP point to point protocol එක කියන්නේ protocol suite එකක් කියලා. එක protocol එකක් නෙමෙයි. කීප එක එකතුව. අපි දැන් බලමු මේකේ මොකක්ද ඒ තේරුම කියලා. right? ඇත්තටම අපි මේක use කරනවා කිව්වා මම කිව්වා මේ dial up network feature එකක් තියෙන හින්දා මේක හැම ISP provider කෙනෙක්ම ඒගොල්ලන්ගේ layer 3 protocol encapsulate කරන්න මේක use කරනවා කියලා. right? එතකොට අපි බලමු කොහොමද මේක ඒගොල්ලා කරන්නේ කියලා. අපි පොඩ්ඩක් මේකේ තියෙන steps ටික, ඒ කියන්නේ මේකේ setup එක පොඩ්ඩක් බලලා ඉමු මුලින්ම. right? ඇත්තටම මෙතන තියෙනවා මේ තියෙන්නේ මෙතනින්දි මට පැහැදිලි කරගන්න පුළුවන් වෙයි. right. මේ තියෙන්නේ point to point protocol is not a single protocol, it's a protocol suite. මම කිව්වේ protocol ගොඩක එකතුවක්. එතකොට මේකේ කොටස් තුනක් තියෙනවා. පළවෙනි කොටස තමයි මේ තියෙන්නේ synchronous and asynchronous physical media. ඇත්තටම physical layer එකේ කොහොමද data transfer එක වෙන්නේ කියලා. අපිට මේක use කරන්න පුළුවන් dial up හරි අපිට lease line එකකට හරි මේක use කරන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මේක දෙවෙනි කොටස තමයි ඇත්තටම authentication. ඒ ඇවිල්ලා ඇත්තටම මේ ස්ටේජ් එකට කියන්නේ link control protocol, LCP. right? link control protocol. ඒ කියන්නේ link එක control කරන්න පුළුවන් ඒ link control protocol එක. ඒකෙදී අපි ඒක ඇතුලේ තියෙන authentications other options for link control protocol. ඇත්තටම ඒකයි තියෙන්නේ data link layer එකට. right? මේ link control protocol එකේ මොකද්ද කරන්නේ? එයාගේ responsibility එක තමයි establish the link between two locations. ඒ කියන්නේ link එක හදාගන්න එක. මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන link එක හදාගන්න එක කරන්නේ මෙන්න මේ sub protocol එකේ. PPP protocol එක ඇතුලේ තියෙන තව sub protocol එකක් තමයි link control protocol කියන්නේ. right? ඊට පස්සේ අපි බැලුවොත් ඊගාව කොටස network control protocol. මේකට කියන්නේ අපි NCP කියලා. මේගොල්ල මොකද කරන්නේ? මේගොල්ල තමයි responsible to carry layer 3 data. ඒ කියන්නේ අපේ මේ PPP packet එක ඇතුලේ අපි මෙන්න මේවා මේ network control protocol අපි layer 3 data. අපි හිතමුකෝ IP කියලා. IPsec layer 3 protocol වල data. ඊට පස්සේ අපි බලමු IPX නම් මේ novel එකේ නේ. ඔයගොල්ලෝ දන්නවා ඒක. novel එකේ. right? internet protocol, right? exchange, right? novel එක. ඊට පස්සේ IPX, IP. ඊට පස්සේ තව layer 3 protocols තව ඒ කියන්නේ තවත් layer 3 protocols අපි ගත්තොත් Apple Talk. right? Apple Talk උත් support කරනවා මේකට. ඊට පස්සේ තව එකක් තියෙනවා Trill කියලා එකක් තියෙනවා. right? Transparent interconnection link control කියලා. right? ඔය වගේ තියෙනවා protocols. right? එතකොට ඔය protocols ඇත්තම layer 3 protocols ගොඩක් මොනවාද කරන්නේ? මේ layer 3 protocols වල data මේ අපේ මේ PPP point to point protocol එක හරහා අරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ encapsulate කරලා right? encapsulate කරලා අපි අරගෙන යනවා. right? ඒක තමයි අපි කරන්නේ. right? එතකොට මේවා ඔක්කොම එතකොට ඒක බලන්නේ ඒ කාර්යය කරන්නේ කවුද? මේ network control NCP එක කියන sub protocol එක. කාගේ sub protocol එකක්ද? PPP point to point protocol එකේ sub protocol එක. එතකොට දැන් ඔයගොල්ලන්ට තේරෙනවා මේ PPP කියන protocol එක ටිකක්
කම්ප්ලෙක්ස් ප්‍රොටෝකෝල් එකක්. මේ වෙන ඒවා වගේ නෙවෙයි. ඒකේ ඇතුලේ සබ් ප්‍රොටෝකෝල් තියෙනවා. ඒ සබ් ප්‍රොටෝකෝල් වල වෙන වෙන කාර්යයන් තියෙනවා. රයිට්? ඒ කියන්නේ ඇත්තටම මේකේ අපි මෙතන බැලුවොත් රයිට්? මෙතන පොඩ්ඩක් උඩ පල්ලෙහාට ගිහලා බැලුවොත් මෙතන කොහොමද කනෙක්ෂන් එක හදාගන්නේ? රයිට්? ඒකෙදි මොකද්ද මේ කියලා තින්නේ? කොහොමද PPP point to point protocol එක connection එක හදාගන්නේ? session එකක් establish කරගන්න. The three phases PPP section establishment, link establishment, authentication, and the network protocol phase. Right? ඇත්තටම මේකේ තියෙන්නේ මුලින්ම පළවෙනි එක තමයි link establishment. මේ තියෙන link establishment. Right? ඒතර link establishment එකේදී තමයි එයා මොකද කරන්නේ? Link control protocol එක හරහා packet යවලා configure කරලා test කරනවා link එක. link එක test කරන්නේ. හරි? link එක. testing link right හරි ඊට පස්සේ දෙවෙනි එක link එක test කරාට පස්සේ මොකද්ද කරන්නේ ඔන්න authentication page හැබැයි මේ authentication page එක step 2 උනාට මේක optional මේක කරන්නම ඕන කියලා නෑ authentication එක කරත් එකයි නැතත් එකයි if authentication is configured ඔයාට මේ authentication එක ඒ කියන්නේ link එකක් අතර link දෙකක් අතර point to point link දෙකක් අතර authentication test ඒ කියන්නේ establish කරලා right establish කරලා configure කරලා right අපිට test කරලා මේක check කරලා මේක up කරගන්න. ඒ කියන්නේ මේ link එක up වෙන්නේ මේ authentication එක pass වුණොත් විතරයි නැත්තම් down වෙනවා. right ඇත්තට මේ අපි මේ authentication එකේදී තමයි අර අපි ඉස්සල්ලා කරේ pap එකයි දැන් ඉස්සරහට කරනවා chap එකයි. right PAP කියන්නේ password authentication protocol එකයි challenge handshake authentication protocol. ඒක ඇවිල්ලා ඇත්තටම මේ point to point protocol එකේ authentication එක යටතේ තියෙන විදි දෙක ක්‍රම දෙක තමයි මේ දෙක. right? හරි. මේ තියෙන if authentication is configured අවශ්‍ය නම් අපි කරන්න ඕනේ password authentication protocol එක හරහා හෝ challenge handshake authentication protocol එක හරහා තමයි කරන්න වෙන්නේ right එතකොට this must take place before the network layer protocol phase is අතරම network layer protocol එක එන්න ඉස්සලා කොහොමත් අපි මේක authenticate කරලා ඉන්නේ බේ authenticate කරලා link එක up කරාට පස්සේ තමයි අපිට ඒවා data අපේ layer 3 මේ තියෙන layer 3 protocols වල data දාලා අපිට යවන්න පුළුවන් යවන්නේ මොකක් කරාද මේ serial link එකක් කරා නැත්නම් fiber optic එකක් කරා right නැත්නම් special radio link හරහා නැත්නම් digital subscriber line හරහා right අයි මොකද modem ඔයාලට මතකද අපේ දැන් DSL modem තියෙන කාලේ දැන් modem එක හරහා අපිට data packet යවන්න බැහැනේ එතකොට අපි modem එකේ තියෙන data අපි මේක data link control protocol එකට අයිති ගන්න layer 2 නේ වැඩ කරන්නේ එතකොට මේ frames අරගෙන මේ frames හරහා තමයි අපි යවන්නේ මේ layer 3 වලට right හරි right එතකොට දැන් ඕගොල්ලන්ට තේරෙන්නේ නැති පළවෙනිම එක point to point protocol session එක මුලින්ම කරන්න අපි link establish මේක ඇත්තට මේක පොඩ්ඩක් ඕගොල්ලන්ගේ knowledge එකට මේ right ඊතර ඊගාව එක තමයි authentication phase එක හරි තුන්වෙනි එක තමයි network layer protocol suite එක right එතකොට දැන් මෙතන ගත්තොත් දැන් මේ network layer protocol suite කියන්නේ මොකද්ද PPP send the network control protocol packet to choose and configure one or more network layer protocol to be encapsulation and sent over the PPP data link දැක්කනේ PPP data link එක හරහා යවද්දී අපි ඒවා මොකද්ද කරන්නේ අපි right encapsulate කරලා යවන්න ඕන right එතකොට මේ බලන්න මෙතන තියෙන මොකද්ද හැම එකේම තියෙනවා control protocol එක IP වල තියෙනවා IP internet protocol control protocol කියලා. ඉතින් IPX වල තියෙනවා IPX internet packet exchange. IPX කියන්නේ internet packet exchange. මේක ඇවිල්ලා novel netware. ඕගොල්ලන්ට මතක ඇති novel netware කියලා operating system එකක් තිබ්බන්නේ 1980s 90s වල. ඒ novel netware කියන්නේ ඒක land වල වැඩ කරන operating system එකක්. එතකොට ඒගොල්ලන්ගේ layer 3 protocol එක තමයි novel වල IPX එක right internet packet exchange කියන එක
right? ඒකේ control protocol එකක් තියෙනවා මොනවාටද මේ අපිට encapsulate කරන්න. ඊට පස්සේ අනිත් ඒවාටත් තියෙනවා. දැන් අනිත් ඒවා ගත්තොත් ඔය මේ තියෙනවා trill කියලා එකක් තියෙනවා, right? ඔය එක එක layer 3 protocols තියෙනවා. දැන් මේ protocol support කරනවා PPP එක හරහා data travel කරන්න over the WAN link. ඒක තමයි මේකේ අදහස. right? හරි. මේක ටිකක් තේරුම් ගන්න ඕන දෙයක්. right? ඒකයි මේ diagram එකක් අරගෙන පැහැදිලි කරේ. right? එතකොට මේ ඇයිල step 3ක් තියෙනවා. හරිද? මුලින්ම කරන්න establish කරගන්නවා link එක. right? link එක establish කරගන්නවා. link එක establish කරගන්න link control protocol packets යවලා link එක test කරලා establish කරගන්නවා. link එක test කරාට පස්සේ authenticate කරගන්නවා. right? ඒක පැප් හරි චැප් එක හරහා authenticate කරගන්නවා. ඊට අමතරව ඊට පස්සේ අපි data encapsulate කරලා අපි data මේ over the WAN link එක හරහා යවනවා. ඒතකොට අපිට ඕනම layer 3 data එක මේක support කරන layer 3 data එක අපිට encapsulate කරලා අපිට මේ WAN link එක හරහා ප්‍රශ්නයක් නැතුව යවන්න පුළුවන්. right? එතකොට ඕක තමයි ඇත්තටම idea එක. right? මේ කොහොමද මේ ඒ කියන්නේ point to point protocol එකේ ඇත්තටම අදහස. right? එතකොට ඕගොල්ලන්ට තේරෙනවා ඇති දැන් මේක දැන් මෙතන පොඩ්ඩක් නෝට් එක උනත් ගත්තොත් මෙතන තියෙනවා right? The link quality management monitors the quality of the dial-up link and how many errors. දැන් අතට මම කිව්වා මේ PPP එක මම ඉස්සෙල්ලත් කිව්වා මේක error corrections වලට error corrections බලන්න පුළුවන් මේක. error correction කරන්න පුළුවන් මේක. මේකේ link එකේ quality check කරන්න පුළුවන් මේ protocol එක හරහා. right? ඊට පස්සේ මේක compress කරන්න පුළුවන් කිව්වා, authenticate කරන්න පුළුවන් කිව්වා. ඔය හැම feature එකක්ම එනවා මේ මොනවාටද මේ PPP එක හරහා හැමදේම අනිත් එක තමයි මේක loop prevent කරන්න. තව මේ point to point connection එක right මේ point to point protocol එක loop prevention වලටත් use කරන්න පුළුවන්. right? loop prevention කියන්නේ ඒ කියන්නේ loop එකක් හැදුනට පස්සේ ඔතන තියෙනවා ඒක ඒගොල්ලන්ට තියෙනවා මේ loop prevention magic numbers කියලා. right? magic numbers. මේක වැඩි ලොකුවට ඕනේ නැහැ. magic number එක generate වෙනවා. ඒ magic number ඒ link එක එවන device එවන එකේ නාම generate කරොත් එතකොට ඒකෙන් අදහස් කරන්නේ ඒ magic number එවන එකේ නාම generate කරොත් එතන loop එකක් ඇති වෙලා. ඒ කියන්නේ මොකක් හරි loop එකක් ඇති වෙලා. loop free වෙන්නේ එවන එක්කෙනා නෙවෙයි අර එවන පැත්තෙන් එන හරි magic number. right? ඒක මම නිකන් කිව්වේ. එතකොට loop prevention mechanism එකකටත් use කරන්න පුළුවන් මොනවාද මේ PPP කියන එක. point to point protocol. ඉතින් දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේ point to point protocol එක කියන්නේ ඇත්තටම මාර වටින protocol එකක්. අපි ඇත්තට මේකයි මේ වගේ in detail පොඩ්ඩක් මේක study කරගන්න ඕනේ මේ point to point protocol එක. මොකද ISPs ලා අපේ ADSL connection එකක් ගත්තොත් අපේ මොකක් ඕනම dial up connection එකක් ගත්තොත් මේ point to point protocol එක හරහා තමයි ඔක්කොම වැඩ ටික වෙන්නේ. So ඒකින්ද අපි මේක ගැන දැනගන්න ඕනේ මේ protocol එක ගැන පොඩ්ඩක් in detail දැනගත්තට පාඩු වෙන්නේ නැහැ. ඒතර මේ protocol එක කොහමද මේකේ දැන් steps තුනක් තියෙනවා. පළවෙනි එක ඇත්තටම පළවෙනි එකේ step එක තමයි ඇත්තටම මේ encryption එකක් වෙනවා. encryption එකක් වෙලා ඊට පස්සේ encryption එකක් වුණාට පස්සේ ඒක authentication එකක් වෙනවා right ඒ authentication පැත්තක් වෙනවා ඊට පස්සේ ඒක අපි layer 3 encapsulation පැත්තක් වෙනවා ඒ ඔක්කොම වෙනවා right එතකොට ඕගොල්ලන්ට තේරෙන්නේ නැති මේ point to point protocol එකේ මේක තමයි ඇත්තටම මේකෙදී අපි ඉගෙන ගත්තේ මේ protocol එකේ structure එක. අපි තාම ආවේ නැහැ පැප් එකටයි චැප් එකට. දැන් ඊගාවට එනවා. ඒ කියන්නේ ඇත්තටම චැප් එකයි දැන් මේක තමයි මේ චැප් එකයි පැප් මේ ඇවිල්ලා ඒකේ එක කොටසක් තමයි. ඒ කියන්නේ PPP වල point to point protocol වල authenticate කරද්දී link එක අප් වෙන්නේ authentication එක pass නම් විතර නම් authenticate කරද්දී use කරන ක්‍රම දෙකක් විතරයි PAP එකයි password authentication protocol එකයි challenge handset authentication protocol එක.
right? අපි ඇත්තටම ඒ දෙක තමයි පොඩ්ඩක් අපිට CCNA වලට ඉගෙන ගන්න අවශ්‍ය. ඒ වුණාට අපි පොඩ්ඩක් මේ point to point protocol එක කියන එක පොඩ්ඩක් study කරන්න තමයි මේ වීඩියෝ එකෙන් අපි බැලුවේ. පොඩ්ඩක් study කරලා මේකේ කොහොමද මේක session එකක් ඇති වෙන්නේ? මේකේ stages කීයක් තියෙනවද? මේකෙදි ඇත්තටම මොනවාද වෙන්නේ? දැන් ඕගොල්ලන්ට තේරෙනවා මේ point to point protocol එක data link layer එකේ තියෙන protocol එකක් තමයි. හැබැයි මේ data link layer කියන එකේ protocol එක use කරනවා WAN link කරහා යද්දි layer 3 data අරගෙන යන්න වෙන සිග්නල් වෙන තේරෙන විදියකින් කිව්වොත් layer 3 data IP data වෙන්න පුළුවන් IPX වල data වෙන්න පුළුවන් layer 3 වෙන trill කියන protocol එක ඊට පස්සේ Apple talk වල ඒ එක layer 3 protocols වල data අරගෙන යන්න පුළුවන් මොකක් කරාද මේ point to point protocol එක හරහා අරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ ඇත්තටම encapsulate කරලා අරන් යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. right? එතකොට ඒ කියන්නේ PPP එක ඒ කියන්නේ layer 3 protocol එකේ data packet ඔක්කොම ඇතුළට දාලා frame එක යවනවා. તો frame එක තමයි අපි යන්නේ මොන frame එකද? point to point protocol frame එක යන්නේ. ඒක ඇතුළේ තියෙන්නේ මොනවද? IP data, IP packet එකේ data, IPX වල data, Apple talk එකේ data, ඒ layer 3 protocols වල data තමයි ඒවල අරන් යන්නේ. right? එතකොට ඒ data ඒවා අරන් යන්නේ සහ ඒවල link එක establish කරගන්න ඒවල තියෙන synchronization ඒවා ඔක්කොම stages තුනකට කඩලා තමයි මේ point to point protocol එක design කරලා තියෙන්නේ. right? ඉතින් ඒක තමයි මේ කොටස් තුනක් කියලා කිව්වේ. ඉතින් ඕගොල්ලන්ට දැන් තේරුණා ඇති මේකේ තියෙන පොඩි complexity එකක් තියෙනවා මේ protocol එකේ. මේක මේ නිකම් protocol එකක් නෙවෙයි. right? එතකොට මේ protocol එකේ කොටස් තුනකට කැඩෙනවා. right? ඒ කොටස් තුනකට කැදෙද්දි ප්‍රධානම කොටස් තුන තමයි පළවෙනි එක තමයි link establishment එක. right? ඊගාව authentication phase එක. right? ඒ වගේ කොටස් තුනකට කැඩෙනවා. මම හිතනවා ඕගොල්ලන්ට දැන් දාලා අයිඩියා එකක් එන්නේ නැති කියලා මේ point to point protocol එක ගැන. ඒකේ තියෙන ඒක ඇත්තටම ස්ට්‍රක්චර් එක. මට මේකෙදි අවශ්‍ය වුණේ මේ වීඩියෝ එකේදී ඒකේ තියෙන ස්ට්‍රක්චර් එක ඕගොල්ලන්ට පැහැදිලි කරන්න. මේක පොඩ්ඩක් ඕගොල්ලෝ හොඳට බලා ගන්න ඕනේ protocol එක. මොකද මේ protocol එක very extensible විදියට use කරන මේ protocol එක. right? මොකද හැම තැනම මේ protocol එක තියෙනවා. දැන් මේ RFC එක ගත්තොත් මේ RFC 1661 තමයි ඒක introduce කරලා තියෙන්නේ. RFC කියන්නේ read for comments. right? එතකොට මේ ඒ වගේ එතකොට මේක both work connect to point lease line මේ ඇත්තටම lease line එකකට මේ lease line එකක් හදාගත්තේ අපි use කරන protocol එක. හරි. එතකොට මම හිතනවා ඔයගොල්ලන්ට දල අදහසක් එන්නේ නැති කියලා මේ point to point protocol එක ගැන පොඩ්ඩක් ඒ කියන්නේ in detail ගිහිල්ලා ඒක කොහොමද ඒකේ මොනවාද තියෙන කොටස් ඒකේ ඇත්තටම ඇතුලේ මොනවාද වෙන්නේ ඒක link establishment එකක් කියලා වෙනම එකක් වෙනවා ඊට පස්සේ link control protocol කියලා තව එකක් වෙනවා එතකොට network control protocol කියලා තව දේවල් ටිකක් වෙනවා ඒ කියන්නේ encapsulation පැත්තක් වෙනවා authentications පැත්තක් වෙනවා right compression පැත්තක් වෙනවා right error detection error correction පැත්තක් වෙනවා. ඒක ඔයාලට තේරුණා නේද දැන් මේකේ තියෙන complexity එක. මේක නිකම් protocol එකක් නෙවෙයි. ඒක අපි මේ in detail පොඩ්ඩක් මේ ගැන කතා කරමු. දැන් අතරම අපි ඊගාව වීඩියෝ එකෙන් මම කෙලින්ම බලාපොරොත්තු වෙන්නේ PAP එකයි CHAP එකයි ගැන කතා කරන්න. PAP එකයි CHAP එකයි කියන්නේ ඒ කියන්නේ point to point protocol එක හරහා කොහොමද authenticate link දෙකක් link connections දෙකක් WAN link දෙකක් authenticate කරගෙන කොහොමද link එක up කරගන්නේ කියලා. right? එතකොට ඒ දෙක කතා කරලා අපි ඊට පස්සේ demonstrations වලට යමු packet tracer වලින්. තව කොහොම වීඩියෝ දෙක තුනක් කරන්න නෙමෙයි මේ ඔක්කොම cover කරන්න. එතකොට ඒ කියන්නේ මේක ටිකක් complex protocol එකක් මේක ටිකක් in detail ඉගෙන ගන්න ඕන එකක්. ඒක ඇත්තටම මේ වගේ විදිහට අපි මේක කරන්නේ. බොහොම ස්තුතියි.